මොහොතක් ඔයාලා හිතලා බලන්න, මේ ලෝකේ මැරෙන මිනිස්සු මැරුණට පස්සේ ගෙනිහින් මහ පොළොවේ මිහිදන් කරලා දානවනේ. එහෙමත් නැත්තම් කොහේ හරි තැනකට දාලා පුලුස්සලා දානවා. ඇයි එහෙම කරන්නේ? මැරුණ ශරීරයකින් අපිට ගන්න ප්‍රයෝජනයක් නැති නිසා. බුදුහාමුදුරුවෝ මේක ලස්සනට කියලා දෙනවා. කොහොමද? අචිරං වතයං කායෝ පඨවිං අධිසෙස්සති චුද්ධෝ අපේත විඤ්ඤාණෝ නිරත්තං කළිංගරං. බලන්න, ගහක් මැරුණහම ඒ ගහේ දර ටික අරගෙන අපිට බත් හැලියක් උයා ගන්න පුළුවන් නේද? හැබැයි මිනිස්සෙක් මැරුණහම එහෙම කරන්න බෑ. අන්න ඒ නිසා තමයි එයාව මිහිදන් කරලා දාන්නේ. ඒ නිසා මේ අස්ථීර ජීවිතය තුළ මේ අස්ථීර වූ ශරීරයක් දරන අපි සසරට යහපත්ව වැඩ කරමු.